බර්ගර් කියන්නේ ලොකු පොඩි හැමෝම ආසාවෙන් කන දෙයක්නේ. ඉතින් අපි අද බලමු ගෙදරදිම කොහොමද බර්ගර් බන් එකක් හදන්නේ කියලා. එහෙනම් මේ වීඩියෝ එක බර්ගර් කන්න ආස ඔයාලටමයි. මුලින්ම අපි කරන්න ඕනේ අපේ උණු වතුරයි උණු කිරි ඊස්ටුයි සීනි ඔක්කොම එකට දාලා හොඳට මෙන්න මේ විදිහට ඊස්ට් මිශ්‍රණය හදාගන්න එක. ඊට පස්සේ අපි අපේ පිටිවලට ඔයාලගේ රසයේ පදමට ලුණු දාලා ඒ දෙක ටිකක් හොඳට කලවම් කරගන්න ඕනේ. ඊටත් පස්සේ අපි අර කලින් හදාගත්ත ඊස්ට් මිශ්‍රණය මේකට දාලා හොඳට අනා ගන්න ඕනේ. මුලින්ම හැන්දෙන් අනාගෙන ඊට පස්සේ අතෙන් සොෆ්ට් ඩෝ එකක් වෙනකන් අනා ගන්න ඕනේ. දැන් මේකටම තෙල් ටිකක් දාලා හොඳට අනා ගන්න අතෙන්. සොෆ්ට් ඩෝ එකක් විදිහට ආවට පස්සේ මේකට තව තෙල් ටිකක් දාලා මේක පැය දෙකක් විතර වහලා තියන්න ක්ලීන් රැප් එකකින් වහලා. පැය දෙකකට පස්සේ අපි අපේ ඩෝ එක අරගෙන තව ටිකක් අනලා මේක කුඩා කෑලි වලට කඩාගෙන මෙන්න මේ විදිහට හැඩෙන්න හදා ගන්න ඕනේ. බර්ගර් එකේ හැඩය ගන්න අපි මෙන්න මේ විදිහට තමයි හදන්න ඕනේ. හොඳට බලන්න කොහොමද ඒ හැඩය ගන්න කියලා. ට්‍රේ එකට ඔයිල් පේපර් එකක් දාලා ඔයිල් පේපර් එකට බටර් චුට්ටකුත් දාලා අපි හදාගත්ත බර්ගර් බන් ටික මේකෙන් අතුරන්න. එහෙම අතුරලා මේක තව විනාඩි 30ක් විතර ක්‍රීම් රැප් එකකින් වහලා තියන්න ඕනේ. අවන් එකට දාන්න කලින් උඩින් බිත්තර ටිකක් මෙන්න මේ විදිහට ගා ගන්න. ඊට පස්සේ අපි කලින් ප්‍රී හීට් කරපු අවන් එකේ විනාඩි 30ක් මේක බේක් කරගන්න ඕනේ. ඔයාලා ගාව තියෙනවා නම් සුදු තලයට ටිකක් මේකට උඩින් ඉහා ගන්න. සෙල්සියස් අංශක 180 උෂ්ණත්වයේ පැය භාගයක් මේක හොඳින් බේක් කරගන්න. විනාඩි 30කට පස්සේ අපේ බර්ගර් බන් එක ලෑස්ති. ඉතින් මෙහෙම තමයි අපි බර්ගර් බන් එක හදන්නේ. බර්ගර් බන් එක හැදුවට මදිනේ. අපි ඒකට දාන්න ඕන දේවල් දාන්න ඕනේ. ඉතින් ඒක ඔයාලා කැමති විදිහකට ඇතුළට දේවල් දාලා හදාගන්න පුළුවන්. මේ විදිහට තමයි මම නම් හදන්නේ. එහෙනම් ඉතින් ඔයාලත් ගෙදරදී බර්ගර් බන් එකක් හදලා බලන්නකෝ. කඩෙන් කනවට වඩා ගෙදරින් හදලා කද්දි රස වැඩිනේ.